අපිත් දකින්නැති බණත් අහන්නැති ඒ කාලේ නිවන් දකින්නට පින් මදි වෙන්නැති ඒකයි තවමත් සංසාරේ නිවන් දකින්නට පින් මදි වෙන්නැති ඒකයි තවමත් සංසාරේ දෙව්රම් වෙහෙරට යන්න එන්න ඇති බුදුන් වඳින්නට ඒ කාලේ නිවන් දකින්නට පින් මදි වෙන්නැති ඒකයි තවමත් සංසාරේ බුදුහාමුදුරු අපිත් දකින්නැති බණත් අහන්නැති ඒ කාලේ නිවන් දකින්නට පින් මදි වෙන්නැති ඒකයි තවමත් සංසාරේ නිවන් දකින්නට පින් මදි වෙන්නැති ඒකයි තවමත් සංසාරේ අපිත් එක්ක සිටි අපේම යාළුවෝ නිවන් දකින්නැති ඒ කාලේ මෙතේ බුදුන් දැක නිවන් දකින්නට පින් පුරවමු අපි සංසාරේ බුදුහාමුදුරු අපිත් දකින්නැති බණත් අහන්නැති ඒ කාලේ නිවන් දකින්නට පින් මදි වෙන්නැති ඒකයි තවමත් සංසාරේ නිවන් දකින්නට පින් මදි වෙන්නැති ඒකයි තවමත් සංසාරේ නිවන් දකින්නට පින් මදි වෙන්නැති ඒකයි තවමත් සංසාරේ බුදුබණ පදයක් සවන වැකේවා බුදුගුණ පමණක් සිතට නැගේවා අවසන් වරට මගේ ඇස්පිය වෙන මොහොතේ බුදු හිමිරුව මට
මැවි පෙනේවා සිදුවෙන් නැති නොදැනීම එනිසයි සසරේ ඉපදීම බුදුදම් මගිමින් පැහැදීම පමණයි සදහට සැනසීම බුදුබණ පාදයක් සවන වැටේවා බුදුගුණ පමණක් හිතට නැගේවා Buddhang saranang gacchami Dhammang saranang gacchami Sanghang saranang gacchami Dutiyampi buddhang saranang gacchami Dutiyampi dhammang saranang gacchami මේ නිවසෙහි ගෘහාධිපති ප්‍රේමලාල් මහත්මයා ඒ වගේම වසන්ති නෝනා මහත්මිය ඒ වගේම දරුවෝ ඥාති හිතවත් ඒ වගේම පෙරවත් සමාදන් වුණු අපේ උපාසක උපාසිකා පින්වතුන් ආදී කොට ඇති වාසනාවන්ත පින්වතුන් අද වටිනා කියන දවසක් දුරුතු පුර පසළොස්වක පෝය දවස අවුරුද්දක් ලබලා පළමුවෙනි පෝය දවස හැටියට අද දින මහා වටිනාකමක් තියෙන දවසක් හැටියට සිහිපත් කරන්නට පුළුවන්කම තිබෙනවා. ඒ වටිනා කියන දවසේ තවත් වටිනා කියන උතුම් මායගේ පින්කමක් සිද්ධ කර ගන්නට සිද්ධ කරන්නට සූදානම් වෙන අවස්ථාව. භද්‍රාසන බුදු පිළිම වහන්සේට පූජා කිරීම සඳහා සකස් කරලා තිබෙන ඌර්ණ රෝම ධාතුන් වහන්සේ බුදු සසුනට පූජා කිරීම මේ ආකාරයට සිද්ධ කරන මොහොතේ ඊට පළමුව මේ වගේ උතුම් වූ ආනිසංස දායක ධර්ම දේශනාමය පින්කමක් සිද්ධ කළා. ඒ සඳහා දායකත්වය දක්වපු සහයෝගය දක්වපු උපකාර කළ ආධාර කළ ඒ හැමෝටම පුණ්‍යානුමෝදනාත්මක අවස්ථාවන් සිද්ධ කරලා ඒ උදාරතර පුණ්‍යානුමෝදනාව සිද්ධ කරන්නට සූදානම් වෙන අවස්ථාව. ඉතින් ගල්වල හන්දිය
ජාත්‍යන්තර බෞද්ධ මධ්‍යස්ථානයේ වේළුවනාරාම මහා විහාරයේ ඒ භද්‍රාසන පිළිමය දැන් බොහෝ කාල සීමාවක් තුල ඉඳලා ඒ හැම දෙනාගේම ආධාරය උපකාරය සහයෝගය ඇතිව ඒ උතුම් මහා පිළිම වහන්සේ නිර්මාණය වෙනවා. සංගරුවනින් පිරිවර සැදොනු මංචකයෙහි පෙරේ නිවනට සැරසු සැතපේ වැඩ සිටිනා බුදු සමිදෝ සක්‍රද විඳෝ ඇමතු සමිතු යම්මතු දිනයක සම්බුදු සසුනත් පිවිතුරු නිර්මල වූ බුදු දහමත් පිහිටුවනහයේ සිරිමත් පුරයක් ඇත ලංකාදේ පෙළලෙස නම් ලත පිරිසක් සමගින් නායක කුමරොත් ගොඩ බසිනා කාලයේ අද දිනෙත් රැකවල් සලසනු මැන කුමරුන්ටත් සත්සියක් වූයේ පිරිවරටත් සක්‍රදෙවිඳු බුදු හිමි දෙසු අයෝරෙන් සම්බුදු සසුනට රැකවල් සදමින් සිරිලක රකිනට සිටි පින් කෙතවන් උත්පල දෙවිදෝට පැවරිය විගසින් රකිනට මතෝ දින මෙහෙ බුදු සසුන සිරිලක් දීපේට දිවැස් හෙලන්න මහ බලවත් වූ දෙත පතොරන්න දෙවිඳු පුල්වන් සෙත සලසන්න
අසමින් සක් දේවී දෙසුවේ වදනින් පිරිවර සමගින් දෙවිඳෝ පොල්වන් සිරිලක් දීපේට වටිමින් දිගසින් ලකබර රැකුමට එළඹෙන දෙවියන් සයුරින් ගොඩ බාට විජය කුමරුවන් සමග පිරිස ළඟ වෙස්ගත් දෙවියන් පිරිවැජය කුසේ දෙසුසෙත් පිරිතෙන් පිරිත් පැනින් රැකගත් තා කුමරුන් කල්යල් බලමින් දෙවිඳෝ පොල්වන් සමයේදී සොඳ දප් කුල රාජ දරුවන් තනවන ලෙස මනරම් වූ දෙවොලක් රජුහට පැවසුවා රැසිහිනෙන් උපදෙස් දුන් ලෙස දෙවොල කරන්නට යමක් වැසී වියරුවක් නෙලන්නට මේ ගැන සිතමින් ලත වෙන රජෝ දැක දෙවිඳු සිතයි උපකාර කරන්නට කිහිරි කඳක් සේවෙස් අරගන්නේ මහ සමුදොර මැද පාවෙන්නේ රස්ගුණු පිරිසට ලංගුණු බැරිසේ ඇතින් ඇතට ගොස් රැස් විහිදේ දප්පුල රජතේම වෙරළට එන්නේ සිහිනෙන් දුටෝ දෙවිරුව සිහි වෙන්නේ එහෙරුව නෙළුමට මෙයරෙසේ වන්නේ සිතමින් එය ගොඩ බිමට ගෙනෙන්නේ රජ පෙරහැරකින් ගොඩට වඩින්නේ සඳොන් දුමින් පොද දී සරසන්නේ සිහිනෙන් දුටු උත්පල දෙවියන්නේ දෙවිරුව නෙළොමට කෙනෙක් සොයන්නේ හැකි බව පවසා රුවක් නෙලන්නට වඩුවෙක් පැමිණේ නිරිඳුන් හමුවට සල
සලසා පිළිවෙත් සපුරා දුන් සඳ රැයක් ගෙවෙන කල රුව නිමවා සිහිනෙන් රජෝ දුටු දෙවිඳෝ පුල්වන් රුවදිලිසේ රාජෝ ඉදිරියේ තෙදවන් හාස්කමක් සේදුවෝ බව දැනගත් විගසින් දෙවෝලක් තනවහි නිරේදුන් දෙවිනුවරට දෙවිරුව වැඩමන්නේ මහදෙවොලක දෙවියන් වැඩ ඉන්නේ තේජස් ගුණ දස දෙස පතුරන්නේ බලති උපුල්වන් දෙවිසෙත් දෙන්නේ මහබල ඇතේ උත්පල දෙවියන්නේ උත්පල වර්ණය රුව බබලන්නේ තුල තේජස බල උතුරන්නේ ලකබර රකිනා මහදේවී වන්නේ ශ්වේත තුරංග වාහන පිට ඉන්නේ නීල උපුල් පැහැෙන් යසස් තේජ බල ගුණ පතුරන්නේ දෙවිඳු පොල්වන් දෙවි වැඩ ඉන්නේ සිරි ලංකාපතේ අනුවෙන් නම් ලත් සම්බුදු සසුනේ සාසන දරලත් කරුණා දැසින් දිවැස් හෙළන පොත් සාසන මාමක දෙවිඳු පුල්වන් ලෝසෙත සලසන කල්පරුකක් වන් එර්දි බලෙන් බල වඩවන දෙවියන් අසුර පරාජය කළ මහදෙවියන් නීල උපුල්වන් උත්පල දෙවියන් සුමිවන් චන්ද්‍රාවතේ අය දේවේ උත්පල දෙවේ දෝගේ පතේනිය වේවේ දේව ධනුර්ධර නම් පුත් පේවේ දෙවිඳු පුල්වන් ළඟ වැජබේවේ
කෙනා දෙවි පොත් සතර වරම් දෙවේ අතරේ වැඩ උද දෙත පතෝරන ඇත්තේ මහා බලවත් ලෝසෙත සලසන දෙවිදෝ පුල්වන් සම්බුදු දහමට ඇල්මෙන් දැඩෙවෝ මහකරුණාවෙන් සසුනට ලැබෙවෝ යසනන ගුණ බල ආසේරේ දෙන්නෝ මහ බල ඇති සෝර නිරේදෝ පුල්වෝ එර්දෙ බල වඩා කිතු පතුරන්නේ අවැඩ නොපුර පාලවා සෙත දෙන්නේ නෙක නෙක වෙස්ගෙන ලොව සොරකින්නේ දෙවිඳු පුල්වන් මම නම දින්නේ අසරණ සැමහට නිති සෙත සැලසෝ සම්බුදු ගුණ බලයෙන් ලොව සුරැකෝ පිහිට පතන හැම දන සිත සැනසෝ උත්පල දෙවිඳුන් නම දෙමු සාදු පින්කෙත අස්වනු දෙවිඳු පුදන්නයි පීදෙන හැම මල් දෙවිඳු නාමටමයි සුවඳ සඳුන් දුම් පූජාවෙන්නයි දෙවිඳු පුල්වන් නිතේ නම දෙන්නයි උතුම් තේජ බලයෙන් වැඩ ඉන්නේ සම්බුදු සසුනට දිවැස් හෙලන්නේ නිම්නති සංකා දුක් දොරලන්නේ දොහොත් මුදුන් දේ දෙවිඳු වඳින්නේ කල්පරුකක් සේ සැප බල දෙන්නේ සල්ප නොමැති ගුණ කඳ බැබලෙන්නේ අල්ප නොමැති පින් ගඟ උතුරන්නේ නීල උපුල්වන් දෙවිඳු වඳින්නේ සම්බුදු සමිඳුගේ බණ පිහිටන්නයි කල්ප ගණන් බෝධු රැස් පැතිරෙන්නයි පින්කඳ මෝරා ලොව බබලන්නයි සාදු පුල්වන් දෙවි වැජබෙන්නයි ලෝ තුල ඇති දුක් නිම
යන්නයි සියලු රෝග දුරු වී සෙත් වෙන්නයි දෝෂ දුරු වේලා යසස් වැඩෙන්නයි දෙවිඳු පුල්වන් දිවැස් හෙලන්නයි හිරු රැස් සේලොව තුල වැඩ ඉන්නහි සඳ රැස් සේලොව සිසිල දෙවන්නයි ගිනි කඳු සේ ඇති දුක් දුරු වෙන්නයි දෙවිඳු පුල්වන් පිහිට ලැබෙන්නයි අනවින දොස් දුරු වී සෙත් වේවා විපතින් දුරු වේ සැප සැලසේවා යුග යුග පවතින දහම රැකේවා දෙවිඳු පුල්වන් පිහිට ලැබේවා දෙවිඳු පුල්වන් පිහිට ලැබේවා දෙවිඳු පුල්වන් පිහිට ලැබේවා කුසිනාරා නුවර පරිනිර්වාණ මංචකේ වැඩ සිටි අප ලෝතුරු තථාගතයන් වහන්සේ සක්‍ර දේවේන්ද්‍රයන් අමතා ශ්‍රී ලංකා ද්වීපයත් ශ්‍රී සම්බුද්ධ ශාසනයත් සුරැකීමට පැවරූ කල්හි සක්‍ර දේවේන්ද්‍රයන් විසින් එම කර්තව්‍ය උපුල්වන් දෙවිඳුන් හට භාර කළාහ. එදවස සිට කෙහෙරැලි උපුල්වන් ශ්‍රී උත්පලවර්ණ දෙවිඳුන් නමින් ජනප්‍රවාදයේ ගෞරවාදරයට පාත්‍රෝ අසුර නැමැති හස්තීන්ගේ දල බිඳුමෙහි දැඩියූ සිත් ඇති වික්‍රම බල පරාක්‍රම ඇති කේශර සිංහ රාජ්‍යයෙකු ලෙසින් තවුතිසා දෙව්ලොව යහතෙන් වැඩවදාරමින් දෙව්නුවර උපුල්වන් දෙවලට ලංකාතිලක දෙවලට දඹුළු මහා දෙවලට සිය ජීවමාන බලය විදහාපාන උතුම් ශ්‍රී උත්පලවර්ණ දෙවිඳුන්ගේ කාව්‍යමය ගුණ වරුණාවයි මේ කාව්‍ය පිටපත රචනය ශාමලී මధుභාෂිනී මෙනවිය කාව්‍ය සුගායනය විචිත්‍ර කාව්‍යමය ධර්ම කතික පූජ්‍යපාද මාතලේ සුමංගල ස්වාමීන් වහන්සේ මෙම කාව්‍ය සංග්‍රහය සඳහා බැතිබර දායකත්වය කුවේට් රාජ්‍යයේ සේවයේ නියුතු E.M. ඩිලානි ඒකනායක මෞතුමිය මහසඟරුවනින් පිරිවර සැදුණු
වංචකයෙහි පෙරේ නිවනට සැරසු සැතපේ වැඩ සිටිනා බුදු සමිදෝ සක්‍ර දෙවිඳෝ ඇමතු සමිදු යම්මතු දිනයක සම්බුදු සසුනත් පිවිතුරු නිර්මල වූ බුදු දහමත් පිහිටුවනහයේ සිරිමත් පුරයක් ඇත ලංකාදීපය ලෙස නම් ලත් පිරිසක් සමගින් නායක කුමරොත් ගොඩ බසිනා කාලයේ අද දිනෙත් රැකවල් සලසනු මැන කුමරුන්ටත් සත්සියක් වූයේ පිරිවරටත් සක්‍ර දෙවිඳු බුදු හිමි දෙසූ අයුරින් සම්බුදු සසුනට රැකවල් සදමින් සිරිලක රකින්නට සිටි පින් කෙතවන් උත්පල දෙවිඳුට පැවරිය විගසින් රකින්නට මතෝ දින මෙහි බුදු සසුන සිරිලක් දීපේට දිවැස් හෙලන්න මහ බලවත් වූ තෙත පතොරන්න දෙවිඳු පුල්වන් සෙත සලසන්න අසමින් සක් දේවි දෙසුවේ වදනින් පිරිවර සමගින් දෙවිඳු පුල්වන් සිරිලක් දීපේට වටිමින් විගසින් ලකබර රැකුමට එළඹෙන දෙවියන් සයුරින් ගොඩ බාට විජය කුමරුවන් සමග පිරිස ළඟ වෙස්ගත් දෙවියන් පිරිවැජය කුසේ දෙසූ සෙත් පිරිතෙන් පිරිත් පැනින් රැකගත් තා කුමරුන් කල්යල් බලමින් දෙවිඳු පුල්වන් සමයේදී සොඳ දප් කුල රාජ දරුවන් තනවන ලෙස මනරම් වූ දෙවොලක් රජුහට පැවසූ ආරැසිහිනෙන් උපදෙස් දුන් ලෙස දෙවොල කරන්නට
යමක් වැසේ වේරුවක් නෙලන්නට මේ ගැන සිතමින් ලත වෙන රජෝ දැක දෙවිඳු සිතයි උපකාර කරන්නට කිහිරි කඳක් සේවෙස් අරගන්නේ මහ සමුදුර මැද පාවෙන්නේ රස්ගුණු පිරිසට ලංබුණු බැරිසේ ඇතින් ඇතට ගොස් රැස් විහිදේ දප්පුල රජතේම වෙරළට එන්නේ සිහිනෙන් දුටෝ දෙවිරුව සිහි වෙන්නේ එහෙරුව නෙළුමට මෙයරෙසේ වන්නේ සිතමින් එය ගොඩ බිමට ගෙනෙන්නේ රජ පෙරහැරකින් ගොඩට වඩින්නේ සඳුන් දුමින් පොද දේ සරසන්නේ සිහිනෙන් දුටු උත්පල දෙවියන්නේ දෙවිරුව නෙළොමට කෙනෙක් සොයන්නේ හැකි බව පවසා රුවක් නෙලන්නට වඩුවෙක් පැමිණේ නිරිඳුන් හමුවට සලසා පිළිවෙත් සපුරා දුන් සඳ රැයක් ගෙවෙන කල රුව නිමවා සිහිනෙන් රජෝ දුටු දෙවිඳෝ පුල්වන් රුවදිලිසේ රාජෝ ඉදිරියේ තෙදවන් හාස්කමක් සේදුවෝ බව දැනගත් විගසින් දෙවෝලක් තනවයි නිරේදුන් දෙවිනුවරට දෙවිරුව වැඩමන්නේ මහදෙවොලක දෙවියන් වැඩ ඉන්නේ තේජස් ගුණ දස දෙස පතුරන්නේ බලති උපුල්වන් දෙවිසෙත් දෙන්නේ මහ බල ඇතේ උත්පල දෙවියන්නේ උත්පල වර්ණය රුව බබලන්නේ නෙත් තුල තේජස් බල උතුරන්නේ ලකබර රකිනා මහා
දෙවී වන්නේ ශ්වේත තුරංග වාහන පිට ඉන්නේ නීල උපුල් පැහැයෙන් රැස් විහිදේ යසස් තේජ බල ගුණ පතුරන්නේ දෙවිඳු පොල්වන් දෙවි වැඩ ඉන්නේ සිරි ලංකාපතේ අනුවෙන් නම් ලදුන් සම්බුදු සසුනේ සාසන දරලත් කරුණා දැසින් දිවැස් හෙළන පොත් සාසන මාමක දෙවිඳු පුල්වන් ලෝසෙත සලසන කල්පරුකක් වන් එර්දි බලෙන් බල වඩවන දෙවියන් අසුර පරාජය කළ මහදෙවියන් නීල උපුල්වන් උත්පල දෙවියන් සුමිවන් චන්ද්‍රාවතේ අය දේවේ උත්පල දෙවිඳුගේ පතිනිය වේවී දේවදනුර්දර නම් පුත් පේවේ දෙවිඳු පුල්වන් ළඟ වැජබේවී දීපේ රකිනා දෙවි පොත් සතරවරම් දෙවි අතරේ වැඩවුන් උදදෙත පතුරන ඇතේ මහා බලවත් ලෝසෙත සලසන දෙවිඳු පුල්වන් සම්බුදු දහමට ඇල්මෙන් දැඩෙබෝ මහ කරුණාවෙන් සසුනට ලැබෙවෝ යසනන ගුණ බල ආසේරේ දෙන්නෝ මහ බල ඇති සුර නිරිඳු පුල්වෝ එර්දි බල වඩා කිතු පතුරන්නේ අවැඩ නපුර පාලවාසෙත දෙන්නේ නෙක නෙක වෙස්ගෙන ලොව සොරකින්නේ දෙවිඳු පුල්වන් මම නම් දින්නේ අසරණ සැමහට නිති සෙත සැලසෝ
බලයෙන්
පතා සංසාර දුකින් අත මිදීම පතා බුදුරජාණන් වහන්සේට බුදුරජාණන් වහන්සේට සෑරජාණන් වහන්සේට පූජා කරමි පූජා වේවා පූජා වේවා පූජා සතු වෙනින් කොල්පටි එකතු ගාථාවන් කියමින් පූජාවන් සිදු කරමු. මේ සියලු පින්කම් වේවා. එවැනි ඔබතුමින් මේ පරිලෝකයේ මොහොතේ ඔබේ ඥානාදීපේ දුවේ මාතනී ප්‍රදේශී එහෙමනම් මේ සියලු පින්කම් ධර්මයන් ආශිර්වාදයෙන් වේවා. එවැනි විශේෂයෙන් සුපත් කරමින් සිටිය අකන්තික් මොහොතේ පරිලෝකයේ පිසිදු වේවා කියන බලාපොරොත්තුව එවැනි මේ පරිලෝකයේ සියලු සහාය නැහිතුන් සිහිපත් කරමින් අද දවසේ මේ උතුම් පූජා පින්කම් හිතායත්යේ කටයුතු කරන ලබන පින්කම් පිරිසමින් සියලු නැහිතුන් වගේම ඔබ අපමින් මේ පරිලෝකයේ යම්තර ඥාතියෝ ඔබින් පින් පිරිසමන් බලාපොරොත්තු වෙන නම් එසිය දෙනා මේ සියලු පින්කම් ධර්මයන් අනුමෝදන් කරගනිත්වා සියලු ඥාතීන්ගේ සංසාරගත භවගාමී ජීවිත සුවපත් කරගනිත්වා උතුම් නිවන් පිණිස මියගිය සියලු නැහිතුන්ට මේ සියලු පින්කම් ධර්මයන්ගේ ආශිර්වාදයන් එකසේ හේතු වේවා වාසනාවන්ත වේවා මිස්තින් කවු සාදු කිමිනාපින්දින් ගාථා කියමි ඉදං ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ ඉදං ඥාතිනං හෝතු සුඛිතා හොන්තු ඥාතයෝ සිද්ධියෝ මේ දිනවලට කරගෙනවා මේ උතුම් පින්කම් මාලාවේ ආරම්භයේ පටන් අවසන් දක්වා කාටවත් කරදරයක් කෙරෙහියක් හිංසාවක් පීඩාවක් නොවී වැස්සෙන් දුරගෙන බාධාවක් කෙරෙහියක් නොවී මේ කටයුතු බොහෝ මොහොතින් සාර්ථක කරගන්න ආශිර්වාද කළා ස්ථානපාල ආරක්ෂක සමිතියේ දිවිරාජෝත්තමයන් වහන්සේ විහාරස්ථානයේ අතිනගස්තිය ආදී කොට සිදු දෙවිවරුන්ගේ අනන්ත ආශිර්වාදයේ ආනුභාවයේ බලයෙන් ඔබට මට අප හැමදෙනාට පිරුණේ තුනුරුමියන් තුලාම භාවයෙන් සියම් සිව් දෙවිවරුන්ගේ ආනුභාවයක් පිරුණා සිව් දෙවිවරුන් මේ සිව් පින්කම් ධර්මයන් අනුමෝදන් කරගනිත්වා විශ්ව කතරගම සමාන විදේශනාද සිව් දෙවිවරුන් කලවර පත්නි ගම්වාර කාලිමෑණි ආදී කොට ඇති සිව් දෙවි දේවතාවුන් වහන්සේලා සක්‍ර රශ්ම ප්‍රධානවරු සම්‍යක්දෘෂ්ටික මහේශාක්ෂ වෘක්ෂ භුවනාතු ආදී කොට ඇති සියලු දෙවිවරුන් ඔබ අප විසින් රැස් කරගන්නේ සියලු පින්කම් ධර්මයන් සතුටු සිතින් අනුමෝදන් කරගනිත්වා දේවාශිර්වාදයේ ආනුභාවය ඇල්ම බැල්ම ඔබ අප හැමදෙනාටම මෙලොව වශයෙන් ලැබේවා අපි කරන කියන කටයුතු වෙනුවෙන් සියලු දෙවිවරුන්ගේ ආශිර්වාදය ඔබට මට අප හැමදෙනාට වේවා කියන සිතින් කවුරු දෙවියන් දෙන්නු එක්තාවතාචමේහි සංගතං පුඤ්ඤ සම්පදං සබ්බේ දේවානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා එක්තාවතාචමේහි සංගතං පුඤ්ඤ සම්පදං සබ්බේ භූතානුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා इत्थावताचरन्ति
පුඤ්ඤ සම්පදං සබ්බේ සත්තා අනුමෝදන්තු සබ්බ සම්පත්ති සිද්ධියා සබ්බ සංසාරේ කිසියම් දවසක දානක ප්‍රයෝජන පාප මිත්‍රාදී සේවනයක් ලැබේවා. උදාහරණ සත්පුරුෂ උදාහරණ කල්යාණ මිත්‍රයෝ සංසාරේ හැම දවසකදීම අපට මුණ ගැහෙවා. සංසාරගත ජීවිතවල යහපත අයහපත කියලා දෙන හොඳ නරක කියලා දෙන සත්පුරුෂයෝ අපේ ජීවිතවලට වේවා. අපතේ අපේ දුවා දරුවන්ට එපමණ සත්පුරුෂාශ්‍රයන් වේවා. සිතන සාදු සාදු කියන සිතින් ප්‍රාර්ථනා කරන ඉමිනා පුඤ්ඤ කම්මේන නමාමි බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිවාන පත්තියා ඉමිනා පුඤ්ඤ කම්මේන නමාමි බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිවාන පත්තියා ඉමිනා පුඤ්ඤ කම්මේන මාමි බාල සමාගමෝ සතං සමාගමෝ හෝතු යාව නිවාන පත්තියා සබ්බ තේවාන් සමාතුරත්නස් තේවාන් කපාගෙන කමාතරෙන් නිවන් ප්‍රාර්ථනා කරමි. නොපුර පාලවාසෙත දෙන්නේ නෙක නෙක වෙස්ගෙන ලොව සොරකින්නේ දෙවිඳු පුල්වන් මම නම දින්නේ අසරණ සැමහට නිතිසෙත සැලසෝ සම්බුදු ගුණ බලයෙන් ලොව සුරැකෝ පිහිට පතන හැම තන සිත සැනසෝ උත්පල දෙවිඳුන් නම දෙමු සාදු පින්කෙත අස්වනු දෙවිඳු පුදන්නයි පීදෙන හැම මල් දෙවිඳු නාමටමයි සුවඳ සඳුන් දුම් පූජාවෙන්නයි දෙවිඳු පුල්වන් නිතේ නාම දෙන්නයි උතුම් තේජ බලයෙන් වැඩ ඉන්නේ සම්බුදු සසුනට දිවැස් හෙලන්නේ නිම්නති සංකා දුක් දොරලන්නේ දොහොත් මුදුන් දේ දෙවිඳු වඳින්නේ කල්පරුකක් සේ සැප බල දෙන්නේ සල්ප නොමැති ගුණ කඳ බැබලෙන්නේ අල්ප නොමැති පින් ගඟ උතුරන්නේ බුදුන් දෙඩිය මේ රුවන් පොළොව
මත යලි දිනකදිමා ඉපදේවා බුදුහඬ බුදුබණ බුදු බල නොඅඩුව ලොවට සේවා බුදුන් වැඩිය මේ රුවන් පොළොව මත යලි දිනකදීමා ඉපදේවා බුදුහඬ බණ හඬ බුදු බල නොඅඩුව ලොවට ඇසේවා ලෝකෙට සාමය මధుර පණිවිඩය මේලක් පොළොවෙන් බිවේවා ලෝකෙට සාමය මధుර පණිවිඩය මේලක් පොළොවෙන් බිවේවා සතර වරන් දෙවි පිරිවර සේනා මෝපිම අපගේ රැකදේවා සතර වරම් දෙවි පිරිවර සේනා මෞබිම අපගේ රැකදේවා බුදුන් වැඩිය මේ රුවන් පොළොව මත යලි දිනකදීමා ඉපදේවා බුදුහඬ බණ හඬ බුදු බල නොඅඩුව ලොවට සේවා බුදුහඬ බුදු බණ උදේ සවස් කල දසතින් සැම තැන පැතිරේවා දහම රැඳුන රට ඉරියෙන් තනියෙන් නිතිරේවා බුදුන් වැඩිය රට දහම රැඳුන රට ඉරියෙන් තනියෙන් නිතිරේවා බුදුන් වැඩිය මේ රුවන් පොළොව මත යලි දිනකදීමා ඉපදේවා බුදුහඬ බණ හඬ බුදු බල නොඅඩුව ලොව